කොහෙද කියලා පැහැදිලිනේ. ඉතින් ඒ හින්දා අද ට්‍රැවල් විත් චතුර රුවන්වැලි මහා සෑය රදුන් අභියස සිට සම්පූර්ණ විස්තරය කියන්න පුළුවන් වෙයිද නැහැ. මම ඇත්තටම බලාපොරොත්තු වෙමින් හිටියා සෑරජානන් වහන්සේ සම්බන්ධයෙන් වෙනමම වැඩසටහනක් නිර්මාණය කරන්න. අද ඒක පුළුවන් වෙයිද නැහැ. නමුත් පුළුවන් මට්ටමින් කියන්න ඕන දවසක් අද. ඒ හින්දා ආවේ. ඉතින් මේ ගැන කියලා නිම කරන්න බෑ. විතරම් විස්තර තියෙනවා. හැබැයි ඉතින් කියන්න පුළුවන් ප්‍රමාණය කියමු. පාලියෙන් මහා ථූපය, මහා සෑය, රත්නමාලී සෑරජානන් වහන්සේ, රුවන්වැලි මහා සෑරජානන් වහන්සේ, අසදෘශ මහා සෑය මේ අනාදී කුමන නමකින් හැඳින්වුවද විශ්වයේ මහා බලගතුම මේ සක්වලෙහි බලගතුම තැන. ඉතින් අද ඉන්නේ විශේෂ කටයුත්තක් එක්ක, විශේෂ දෙයක් එක්ක. ඔබ දන්නවා මේ චූඩාමාණික්‍ය කලඳවීමේ උත්සවය අවුරුදු 80කට පස්සේ අලුතෙන් සිද්ධ වෙන්නේ. අපි යමු, වඳිමු, දකිමු, සැනහෙමු, නිවෙමු. ඉතින් සුවිශේෂීම තැන. මොකද අතීත මහා විහාරයට අයිති වෙච්ච ස්තූපය අදටත් මහා විහාරයට අයිති ස්තූපය. ඒ වගේම 12 ස්ථානයන්ට අයිති ස්තූපය. වගේම 8 ස්ථානයන්ගෙන් එකක්. පුදුම පින් සිතක් අවදි වෙන්නේ. පුදුම පින් සුවඳක් එන්නේ. ඊට වඩා තව කොහෙන් මේ සුවඳ හමායන්නේ. වන්දනාමාන කරන්න බලාගෙන හිටපු චූඩාමාණික්‍ය තමයි මේ. ඉතින් මේක විශේෂත්වයක් තිබෙනවා. මොකද පළුදු වෙලා ගිය චූඩාමාණික්‍ය පළුදු වෙලා කියලා දැනගත්තේ විශේෂඥ කමිටුවක් කරා. එහෙම දැනගත්තෙන් පස්සේ මේකට සුදුසු සමාගමක් හොයන්නේ. මේ වගේ ලෝකයේ දියමන්ති වලට පමණක් දෙවැනි වෙන රොක් ක්‍රිස්ටල් එකක් සොයා ගන්නවා කියන එක අභියෝගාත්මක කාරණයක්. ඊට පස්සේ මේ අභියෝගය බාරගෙන අභියෝගය ජය ගන්න පුළුවන් වෙනවා. ලෝකයේ ප්‍රසිද්ධ ඕස්ට්‍රියානු සමාගමක් තියෙනවා සොරොස්කි. මම හිතන්නේ කාන්තාවකට දෙනෙක් නම් මේක දන්නව නම. මේ සමාගම ඉතා වටිනා දුර්ලභ පලිඟුවක් මේ චූඩාමාණික්‍ය කැටයම් කරන්න සපය ගන්නවා. මේ සමාගම සතුව තියෙන මේ අති නවීන තාක්ෂණික උපකරණ මෙවලම් වලින් බොහොම ලස්සනට උපමට්ටම් කරනවා. චූඩාමාණික්‍යයට සම්බන්ධ මේ පාදම නව තාක්ෂණික ක්‍රම භාවිතා කරලා රන් පාදමක් මේ නිර්මාණය කරලා තියෙනවා. ඒ කියන්නේ කිලෝ 60ක් වන මාණික්‍යයේ බර දරා ගන්න පුළුවන් වෙන විදිහක් තමයි මේක නිර්මාණය කරන්නේ. මේ ස්වභාවික නිල් මැණික්, ඒ කියන්නේ බ්ලූ සෆයර්ස්, ඒ වගේම රතු මැණික්, රෙඩ් රූබීස් ඔක්කොම මැණික් ගල් 5320ක් යොදාගෙන තියෙනවා නිර්මාණයට. පිරිසුදු රත්තරන් කිලෝ 28කට වඩා මේ නිර්මාණයට යොදාගෙන තියෙනවා. පාදම අඩි 3කින් උසයි. ඔබට පේනවා සිංගප්පූරුවේ තියෙන ප්‍රසිද්ධ සමාගමකට තමයි බාර දුන්නේ. මහා සෑයෙන් බුදුරස් විහිදේ නමදිමු රම්මැලි සෑය. මේකට සම්පූර්ණ දායකත්ව ලබා දෙන්නේ විශ්වපාරමී කියන ආයතනයේ පදනම. දැන් ගොඩ දෙනෙක් අහන කතාවක් තමයි මෙහෙම නිර්මාණයක් වුණාන් පස්සේ මොකද මේ වගේ මේ කලකට වඳින්නේ, එහෙම නැත්නම් වගේ මැණිකකට වඳින්නේ, එහෙම නැත්නම් මේ වගේ ගඩොලකට වඳින්නේ කියලා. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි ඔබ බුදුරජාණන් වහන්සේ වන්දනාමාන කරනවා කියලා හිතාගෙන උන්වහන්සේ වන්දනාමාන කරන විදිහට මාගේ ජීවිතේ උන්වහන්සේ උදෙසා පූජා කරමි කියලා තමයි පූජා කරන්න ඕනේ. ද්‍රෝණයක් ධාතුන් වහන්සේ වැඩ සිටින තැනට
මේ චූඩාමාණික්කය පළඳවන්නේ. ඉතින් ඒ ශ්‍රද්ධාව ඇති කර ගැනීම වැදගත් වෙනවා. විවිධ දේවල් හිතන්න පුළුවන්. නමුත් අපි දන්නවා අපි බෞද්ධයෝ විදියට ශ්‍රද්ධාව ඇති කරගන්නවා මේක දැකලා බුදුන් උදෙසා කරන මහා පුණ්‍ය කර්මයක් මම සිදු කරා කියලා. ඉතින් මේ චිත්තප්‍රීතිය මේ සිතේ ඇතිවන දේ මේවා තමයි අපි ගෙනියන දේවල්. හැබැයි අපි මේ තවත් මේක වෙන රන්කරුවෙක් නිර්මාණය කරපු තැනක එහෙම නැත්නම් වෙන කොහේ හරි ගෝල්ඩ් හවුස් එකක මේ විදියට මේක තියෙන්න පුළුවන්. හැබැයි එහෙම වුණා නම් අපි මෙහෙම වන්දනාමාන කරනවද? නෑ. ඉතින් ඒකින්ද හරියට තේරුම් ගන්න. දහම හරියටින් අල්ලන්න. ඒකයි කියන්න තියෙන්නේ. අපේ නුවර කලාවේ ප්‍රධාන සංඝනායක ඒ වගේම රුවන්වැලි සෑ චෛත්‍යාරාමාධිකාරී පල්ලේගම හේමරතන නායක ස්වාමීන් වහන්සේ. ඉතින් මෙතන ස්ථානයේ මේ තත්ත්වෙන් වැඩ කටයුතු කරගෙන යන උන්වහන්සේ සෑහෙන වෙහෙසක් දරනවා. මේ අපේ හාමුදුරනේ මේ මොනවා හරි පළදු වීමක් හෝ යම් දෙයක් සිද්ධ වෙලා තියෙනවද චූඩාමාණික්කයට? ඇතරම දැනට අවුරුදු 10කට විතර ඉස්සර වෙලා කොත්වහන්සේ සුද්ධ පවිත්‍ර කරන වෙලාවේදී නායක හාමුදුරන්ටත් මටත් දැනුම් දුන්නා චූඩාමාණික්කය පළුදු වෙලා තියෙනවා, මැණික්කල් ගැලවිලා වැටිලා තියෙනවා. 1957 ගංවතුරත් එක්ක අකුණක් ගහලා මේකට හානි වුණයි කියලා ඒකේ තිබුණු මේ රත්තරන් දන්වැල් වගේ ඒවා තිබුණා. ඒවා ගැලවිලා වැටුණයි කියලා අපේ නායක හාමුදුරන් වහන්සේලා ඒ කාලේ අපට කිව්වා. ඒ නමුත් මේක බොහෝ දෙනෙකුගේ ඇහැ ගැහෙන්නේ නැහැ. හරියට සත්‍ය තොරතුරු ලැබෙන්නේ නැහැ. ඒ බඳු තත්ත්වයක් නිසා සුදුපිරියම් කිරීමේ කටයුත්ත බාරව හිටපු අය දැනුම් දුන්නාන් පස්සේ අපි ඒ පිළිබඳව යම් ආකාරයකින් නැවත චූඩාමාණික්කයක් පළඳවීමේ අවශ්‍යතාව මතු වුණා. දැන් අවුරුදු 15ක ඉඳලා මම මේ පිළිබඳව දැඩි වෙහෙසක් ගත්තා. චූඩාමාණික්කය දුර්වලලා තිබුණා නම් කොත්වහන්සේ රංගාලේප කිරීමේ ප්‍රායෝගික වටිනාකමක් නැතු වෙනවා. මූණ ඔටුන්න විරූපව තිබේදී ශරීරයේ විතරක් ලස්සන කිරීම වාගේ වැඩක් වෙනවා. ජාතියට යලිඳු පනදුම් පාමිනි අභය නිරිදුම් සිහිකරක් සොයව් ඔහු ආව ගමන් මග යන ඉතින් සැරසෙව්. ක්‍රිස්තුපූර්ව 161 ඉඳලා 137 දක්වා රාජ්‍ය පාලනය ගෙන ගිය දුටුගැමුණු මහරජතුමා නොවන්නට අපිට අදටත් මහා සෑය සම්බන්ධයෙන් ලක් ඉතිහාසය සම්බන්ධයෙන් කතා කරන්න බොහෝ තැන් අහිමි වෙලා යනවා. ඉතින් ගැමුණු මහරජතුමාගේ පිළිමය මතු කරගත්තෙන් පසු මේ විදිහට ඔබට දකින්නට පුළුවන් මේ නැගෙනහිර වාහල්කඩේ තබලා තියෙනවා. ඉතින් හතරත් විශේෂ සිදුවීමක්. එතුම නැත්තම් අපිට මේක කතා කරන්න බෑ. එතුමට පින් අනුමෝදන් කරගෙන ගමන යමු. සයින් සුයස්මින් සුගතස්ස ධාතු නිම්මාය රං සුජ්ජල බුද්ධ රූපං සුවන්න මාලිති පතිත නාමං වන්දා මහං තූප වරං මහග්ගං. භාවනාවේ ගැඹුරට යන අවස්ථාවන් වලදී භික්ෂුන් වහන්සේලාට යම්කිසි හිතට බියක් ඇති වෙනවා. අන්න ඒ බිය නැති කරගන්න කරන එක් වැඩක් තමයි එක් අවස්ථාවක් හරි මේ මහා සෑය ළඟට ඇවිල්ලා මාගේ ජීවිතය බුදුරජාණන් වහන්සේට පූජා කරමින්
ඒ වගේම ධාතුන් වහන්සේලා ප්‍රමුඛ ද්‍රෝණයක් ධාතුන් වහන්සේ වෙන සිට මහා සෑයට පූජා කරමි. මට බියක් ඇති වෙන්නේ නැහැ. මගේ ජීවිතය බුදුන් උදෙසා කැප කරනවා කියලා කරන මේ භාවනාව. ඉතින් මේක ගැඹුරට යන අවස්ථාවලදී ඇති වෙන බිය නැති කරන්න විශේෂයෙන්ම භාවනා යෝගී ආරණ්‍යගත භික්ෂුන් වහන්සේ ජීවිතේ එක් වතාවක් හරි කරන වැඩක්. වෙනතට වඩා ඔබට සමහරට එහෙම අය දකින්න පුළුවන් මේ සෑ මළුවේදී. ඒක විශේෂයි. කිලෙන් ඔබේ ගුණමෝදේ විනින් ඔබේ දම්සාදේ වනින් ඔබ පාදේ තිලොවග බුදු සමිනේ. දැන් මේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ගම බොහෝ දෙනෙකුට ප්‍රශ්නයක් තියෙනවා. ද්‍රෝණිය පිළිබඳව මම කීප දෙනෙක්ගෙන් අහම කිහිප විස්තරයක් තියෙනවා. ද්‍රෝණය කියන්නේ ද්‍රෝණ බමුණා විසින් ධාතුන් වහන්සේලා බෙදීමට යොදාගත්තු මිනුම හින්දා ඒක ද්‍රෝණය කියලා වුණා කියනවා. නැලි 32ක් බුසල් එකක් වෙනවා. නැලි 32ක් බුසල් එක නම් නැලි 16ක් තමයි ද්‍රෝණය විදිහට සලකන්නේ. ඒ කියන්නේ බුසල් භාගය. කියන්නේ අපි අද කතා කරන බුසල සහ මගධ නැලිය කියන එකේ ලොකු වෙනසක් තියෙනවා. ඉතින් මොන ප්‍රශ්නෙට උත්තරේ ඉතින් ඔහොම තමයි ඉතින් දෙන්න වෙන්නේ. එක එක දේවල් කියන්නේ. ශංකවල රජතුමා විසින් මහා සෑයේ හැඩයටම සමාන අයුරින් නිමවන ලද ශෛලමය අනුරුව තමයි මේ. ඉතින් අදටත් මේක අපිට දැක ගන්නට පුළුවන්. ඉතින් මේ ආශ්‍රිතව තමයි පසු කාලීනව 1870 දී ඉතින් ගර්භයේ හැඩය උපමානකම් ඒ දවස් තිබිච්ච විදිය ඡායාරූපවල මේ தත්ත්වය කොහොමද කියලා අනුමාන කරගත්තේ. ඊට පස්සේ තමයි මහා සෑය නිර්මාණ කටයුතු සිදු කරන්නේ. මහා සෑයේ මුල් අදියරේ තිබිලා තියෙන ඡත්‍ර කියලයි ඉතිහාසය කියන්නේ. ඡත්‍ර කොත් කැරැල්ලක් ලෙසට විකාශනය වුණා කියලා සඳහන් වෙන්නේ 5 වෙනි සියවසේ. මේ කොත් කැරැල්ල මුදුනේ කොත සවි කරනවා. ඒකට හඳුන්වන්නේ තූපිකාව කියලා. 12 වන සියවසේදී පළවෙනි පරාක්‍රමබාහු රජු ප්‍රතිසංස්කරණය කරන් පස්සේ රුවන්වැලි සෑයේ රන් තූපිකාවක් සවි කරා කියලා චූල වංශය සඳහන් වෙනවා. කෙසේ වෙතත් පසු කාලීනව කොත මුදුනට පලිඟුවක් සවි වෙනවා. මේ බොහෝ වෙලාවට අකුණු කෙටින් වැළැක්වීමට සිදු වූවක් බව තමයි වංශත්පකාසනීය සඳහන් වෙන්නේ. බොහෝ දෙනෙක් කියපු කතාවක් තමයි මේ චූඩාමාණික්‍ය සම්බන්ධයෙන් පෙර ඔබ ගංගාරාම විහාරස්ථානයේදී චූඩාමාණික්‍ය වන්දනාමාන කරා. මොකද ඒකට උනේ කියලා. ඉතින් මේ තියෙන්නේ චූඩාමාණික්‍ය. ඉතින් මේකත් ලංකාවේ ප්‍රසිද්ධ ව්‍යාපාරික මහත්මයෙක් ලබා දීලා තියෙනවා. ඉතින් මෙවර මේ චූඩාමාණික්‍ය කොත මේ සියල්ල ලබා දෙන්නේ වගේ මකුණු සන්නායකය සහ තවත් මේ වැඩසටහන් ගණනාවක් මේ දියත් කරන්නේ විශ්ව පාරමී පදනම. එහි ප්‍රධානියා විදියට කටයුතු කරන්නේ ප්‍රභාත් නානායක්කාර මහත්මයා. ඉතින් මේ සියලු දෙනාටම අපි සුබ පතනවා, පුණ්‍යානුමෝදනාව එක්කාසු කරනවා මේ වෙලාවේ travel with චතුර වෙනවා. මේ විශ්වයේ වටිනම දෙනට අපි උඩ වෙන්නේ වඩාත්ම බලයක් තියෙන දෙන්න. ඉතින් මේවත් එක්ක බැඳිච්ච පිළිවෙත් තියෙනවා. මේ පිළිවෙත් එක්ක බැඳෙන්නේ නැතුව මේ ගමන යන්නේ නැහැ. ඒ හින්දා තමයි මේක අපි ওই පිළිවෙත් වලට යොමු කරවන්නේ. මේ සම්ප්‍රදායවල හැදිලා තියෙන්නේ හැම දෙයක්ම කාලාන්තරයක් තිස්සේ කරපු දේවල් එක්ක. මේ වගේ හරිද වැරදිද කියලා අහන එක නෙමෙයි. අපි චෛත්‍ය රාජන් වහන්සේට පුෂ්පෝහාර කළා, පසංග පිහිටුවා වන්දනාමාන කළා.
අපිට මේ වගේ වටිනා තැනකට බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේ වැඩ සිටින මේ චෛත්‍යරාජාණන් වහන්සේට නිරුපද්‍රිතව ගොඩ වෙලා හොඳ වැඩසටහනක් කරලා ආපහු එන්න ලැබේවා කියන ප්‍රාර්ථනය තමයි මෙතන තියෙන්නේ. ඒ අදිෂ්ඨානෙත් එක්ක අපි තමන් මේ මහාසෑයේ අත්තිවාරම් ගල තැන්පත් කරන්නේ ඇසලපුන් 15ක් පොහෝ දවසක. ඒ දවසේ දිව්‍ය පුරයක් වගේ මුළු අනුරාධපුරයම සැරසුවා කියලා තමයි ඉතිහාස සඳහන් වෙන්නේ. 96 කෝටියක් මහරහතන් වහන්සේලා මේ ලක්දිවට වැඩම කරා. වී ටික වේල ගන්න බැරි වුණා සෙවණැල්ලට. ඒතරම් මහරහතුන් 이르ද්දියෙන් මේ ස්ථානෙට වැඩම කළා. දෙනෙක් අතර කටකතා පැතිර ගිය හින්දා මට ඕන ඇත්තට මොකද්ද මේක කියලා බලන්න. ගොඩ දෙනෙක් කිව්වා සලපතල මළුව හිල් කරලා මේ බට ගහලා තියෙනවා කියලා. නමුත් එහෙම දෙයක් කොහෙවත් සිද්ධ වෙලා නැහැ. S දෙකෙන් දකින්න අපි. විශේෂයෙන්ම මේ පාදම් තියලා තියෙන්නේ හැම ස්කාෆෝල්ඩින් එකකම වෙනම බුමුතුරුණක් තියලා. එහෙම නැත්නම් අපි කියන්නේ ලනු පැදුරක් තියලා. ඉතින් ඒ වගේ තමයි මේ එක යායටම අපිට දකින්න තියෙන්නේ. ඒ වගේම චෛත්‍යරාජානන් වහන්සේට එකතු වෙන තැන, බිත්තියේ වදින තැන මේගොල්ලෝ රබර් නොබ් එකක් ගහලා තියෙනවා. තල්ලු කිරීමක් සිද්ධ වුණත් ඒක ගිහිල්ලා වදින්නේ චෛත්‍යරාජානන් වහන්සේගේ පිටපැත්තේ. ඒ වගේම තමයි මේ ස්ථානේ මේ උඩ පේසාවලලු වල මේ ස්ක්‍රැප්ෆෝල්ඩින් තියෙනකොට තියලා තියෙන්නේ අට්ටාල තියලා තියෙන්නේ පලංචි තියලා තියෙන්නේ ලී උඩ. ලී එකක හරහා තමයි තල්ලු වෙන්නේ. ගණනාවකට ඉස්සෙල්ලා අධිෂ්ඨානයක් කරා මේකේ හුණු පිරියම් කරන අවස්ථාවක මේ චෛත්‍යරාජානන් වහන්සේගේ ඉහළ සිට මම දැක්ක වීඩියෝවක්. නමුත් සම්පූර්ණ වැඩසටහනක් විදිහට අපි දැක්කේ නැහැ. එහෙම වැඩසටහනක් මේ රටේ බෞද්ධයන්ගෙත් ලෝවාසී බෞද්ධයන්ගෙත් සිත් සතන් තුළ ගෞරවය ශ්‍රද්ධාව ඇති වෙන විදිහට කරන්න ලැබේවා කියලා මට ඒ අවස්ථාව අද ලැබිලා තියෙනවා. මම හිතනවා අධිෂ්ඨානය තමයි බලවත් වෙන්නේ. මේතු මහරහතන් වහන්සේ අබිලිවිත් කියන සෙල්ලිපිය මේ ස්ථාන තමයි කවදාරි මහා සෑය ඉදිවෙන්නේ කියලා දේවානම්පියතිස්ස රජතුමාට කියලා තිබුණා. එය ඉවත් කරනවා දුටුගැමුණු මහරජතුමා. ඉවත් කළා බිම සමතලා කරනවා. රියන් 7ක් ගැඹුරට හාරනවා. යුද බටයන් ලවා වක්‍රාකාර ගල් අතුරනවා. ගල් මිටියකින් කඩනවා. ඊට පස්සේ ඇතුන් ලවා පාගවනවා. ඒ වගේම මෙම ගල් ස්තරය මත ගඩොල් ස්තරය මත රළු බදාම මත තිරුවාන මත යකඩ ජාලය මත සුවඳ මැටි මත සුදු පාෂාණ මත සෙල් නිපිට ඒ මත ගල් කෝරු වතුරනවා. ඊට පස්සේ තමයි අපූර්ව දෙයක් වෙන්නේ. බදාම් මැටි මේවා එකතු කරලා විශේෂ මිශ්‍රණයක් හදනවා. මේ මිශ්‍රණය මේ තලාව මත අතුරනවා. ඉන් පස්සේ මේ මත අඟල් 8ක් ඝනකම් ඇති ලෝකඩපත් අතුරලා තියෙනවා. මේ ලෝකඩපත් මත ආසනිය තල තෙල් එකට මිශ්‍ර කරලා අතුරලා අඟල් 4ක් ඝන රිදීපත් තැන්පත් කරලා තියෙනවා. මේ විදිහට හදපු පාදමේ අත්තිවාරම් ගල ස්ථාපනය තමයි සිද්ධ වෙන්නේ මේ ඇසලපුන් පොහෝ දවසක. හැබැයි තව ගොඩක් හදා තියෙනවා. ප්‍රතිසංස්කරණය කිරීමත් එක්ක අකුණු සන්නායකයක් නිර්මාණය වෙනවා. මේ අකුණු සන්නායකයේ ඉහළ ඉඳලා පහළට ගෙන ඩවුන් කන්ඩක්ට් එක තමයි මෙහෙම තියෙන්නේ. මේක තමයි පොළවට අර්ත් වෙන්නේ. ඒතර මේක තැන් තැන් වලින් කැඩිලා තියෙන්නේ. ඉතින් මේක තමයි මේ විදිහට ප්‍රතිසංස්කරණය කරන්නේ. ලෝක ප්‍රකට ප්‍රංශ සමාගමක් වන ෆ්‍රැන්ක්ලින් කියන සමාගමේ උපදෙස් සහ ඔවුන්ගේ අනුග්‍රහය ඇතිව මුදල් මෙහෙන් දීලා මේ අලුත් අකුණු සන්නායකයේ සවි කිරීම සිද්ධ වෙන්නේ. දැන් ඔය අකුණු සන්නායකත් එක්කනේ කට්ටිය කියන්නේ මේ වගේ තියෙනවා හිතා ගන්න බැරි තරම් ශක්තියක් ගැබ් වෙලා මේවා ගන්න පුළුවන් මේවා අපිට අවශ්‍ය වෙනවා අජට ආකාශ ගමන් වලට මේ වේගය. ඉතින් මේක අවුරුදු 100ක්වත් පරණ නැහැ. ඉතින් ඒ හින්දා මේ මහසෑයට අගෞරව නොකර කරන වැඩ කටයුත්ත හොඳ වැඩේ පුණ්‍ය කර්මේ හොඳින් දකින්න කියලා තමයි කියන්න තියෙන්නේ.
මේ ගර්භයේ අඩි 30ක පමණ ප්‍රමාණයකට මම දැන් ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙතන ඉඳලා බැලුවම මේ දර්ශනය ඉතාමත් සුන්දර දර්ශනයක්. මට මෙතනින් පේනවා ජේතවන දාගැබ. ඒ වගේම ඈතින් පේන්නේ මිහින්තලේ චෛත්‍ය රාජානන් වහන්සේ. ඒක එල්ලේ බොහොම සුන්දර දර්ශනයක්. ජේතවනයේ පිසෙන සුළඟ මහසෑයට වැදිලා මහසෑය හරහා යන සුළඟ අභයගිරියට වැදිලා මේක පුණ්‍ය භූමියක් මේ අටමස්ථානයේ සුළඟත් සැපයි අනුරාධපුරයට ආව මේ සුවය අද මේ වගේ තැනකදී මට ලැබෙන්නේ නැහැ අනුරාධපුරේ මීට වඩා ඉහළින් මම කවදාවත් ඉඳලා නැති හින්දා රාජධානී යුගයෙන් පස්සේ ගරා වැටලා තිබිච්ච මේ මහා සෑය කොයි වගේද කියලා බලන්න පුළුවන් ඡායාරූප වල. ඒ ගොඩනැගීම ආරම්භ වෙන්නේ 1870 දී නාරංවිට සුමනසාර ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙන්. උන්වහන්සේ 1902 දී මේ මහා සෑය අඩි 40ක් කුසට මේ ගරා වැටිච්ච තියෙන ස්වරූපේ නැති කළා. ආපහු බන්ධනවා. හැබැයි මේක කඩාගෙන වැටෙනවා. ආපහු පාරක් 1912 දී තමයි මේකට දානපතියෙක් සම්බන්ධ කරගෙන මේ වැඩ කටයුතු ආපහු ආරම්භීම සිද්ධ වෙන්නේ. කොමාරි අවරිවත්තේ කුමාරසිංහ රන්සිරිනෙල් පෙරේරා වෙදහාරාලහාමිගේ සහභාගීත්වයෙන් රුවන්වැලි සෑය සංවර්ධන කමිටුව පිහිටවලා නැවත වතාවක් මේ වැඩ කටයුතු ආරම්භ කරනවා. එවර සාර්ථක වෙනවා. හැබැයි අවාසනාවකට මේ රුවන්වැලි සෑය සංවර්ධන කමිටුවේ පළමු සභාපතිතුමා මිය යනවා මේ වැඩ කටයුතු අවසන් කරන්න ඉස්සෙල්ලා. 1939 දී කොමාරි පවුලේ සමාජිකයෝ මේ සියලු දෙනා එකතු වෙලා පොත පැලඳවීම චූඩාමාණික්‍ය සහිත පොත පැලඳවීම සිද්ධ වෙනවා. ඉතින් එදා සිට අද දක්වා තමයි මහා ඉතිහාසයක් ඔබ හිතන්න එපා එදා ඉඳලා මෙහෙමයි මේ චෛත්‍ය රාජානන් වහන්සේ තිබුණේ කියලා. එදා සිට අද දක්වා ඇති ස්වරූපේ තමයි අපි මේ අද චෛත්‍ය රාජානන් වහන්සේගේ දකින්නේ මහා සෑය දකින්නේ අපි වන්දනාමාන කරන්නේ. ඒ මම හිතන්නේ මිය යන දවසේ හරි මට ආපහු දකින්න කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ අවසන් දර්ශන ටික මේ වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ මහා සෑය පොත් කරන්න හතරස් කොට මගේ දේශය මගේ ජාතිය මගේ ආගම මට ලබා දුන් ත්‍යාගයයි චණ්ඩ මාරුතයේ නොසිල් වෙන චින්තනය නිවහල් තුන් කෝටියක් දෙවි දේවතාවුන් වහන්සේලා මේව නිර්මාණය කරපු අපගැමුණු මහරජතුමා ප්‍රමුඛ අපේ අතීත බෞද්ධයන් සියලු දෙනාට නේද ගඩොලක් ගානේ මේව නිර්මාණය කරන්න එකතුණු සියලු දෙනාට අපි අපේ පුණ්‍ය අනුමෝදනාව මේ කුසල අපි රැස් කරන කුසලොත් එක්කාසු කරනවා දා මේ විශ්වයේ තියෙන ඉතාමත්ම විශිෂ්ටතම තැන පුණ්‍යවන්තම තැන ගෞතම බුදුන් වහන්සේ කෙනෙකුගේ ආඥාව පවතින භාග්‍යවතුන් වහන්සේගේ ආඥාව පවතින කෝටියක් සක්වලෙහි දසදහසක් සක්වලවල් වල තියෙන ඉතාමත්ම පුණ්‍යවන්තම තැන මේ ස්ථානේ. ඉතින් මම කවුද මේම දේවල් ඉදිරිපත් කරන්න කියලා ඔබ හිතනවා ඇති. මේ දේවල් පෙන්වන්නේ මම ඇත්තටම මේ මගේ රට මේ අතීත ශ්‍රී විභූතිය තියෙන මගේ අනුරාධපුරය ඒ විතරක් නෙමෙයි බෞද්ධයෝ අපි හැමදෙනාම
වන්දනාමාන කරන මේ මහා සෑය ගැන තියෙන බුද්ධාලම්බන ප්‍රීතිය ශ්‍රද්ධාව වර්ධනය කරන්න මිසක් වෙන මොකටවත්ම නෙමෙයි. මම ආදරය කරන දේ. ඉසුරයි අහස සිඹින මහතූපමන බඳනා උපියන දෙනෙතයි හිට දවසක මිනිපාන නෙත ගැටෙනා. දැනටත් ලංකාවේ වඩාත්ම පූජනීය දාගැබ වන්නේ මේ රුවන්වැලි මහාසෑය රජාණන් වහන්සේ. මේ හතරැස් කොටුව. ඇත්තටම විශේෂ කෙනෙක් හම්බුණා අපිට. මොකද රුවන්වැලි සෑයේ හුණු ගන්න කොච්චරක් සල්ලි යනවද? පෘථග්ජන මිනිස්සුන් තියෙන ප්‍රශ්නනේ ඔය. කොච්චරක් හුණු යනවද? කවුද හුණු ගාන්නේ? ඉතින් ඔහොම යනකොට සෑහෙන කාලයක් තිස්සේ මේක පරම්පරාවෙන් පරම්පරාවට ඇවිල්ලා තියෙන්නේ. මේ කෙටි කාලයක් වුණාට අවුරුදු 80 තුල මතුකමින් එන පිරිසක් ඉන්න පරම්පරාවක් ඉන්න මේගොල්ලෝ තමයි හුණු ගාලා තින්නේ දිගටම. අයිබෝන් කිව්වා. පුදුම දෙනක අපිත් හමු වෙන්නේ නේද? මේ මොකද නම එහෙම කොහොමද? කුමාරගේ සම්පත්. කොයි කාලේ ඉඳලා මේක හුණු ගන්න කටයුතු කරන්නේ? අවුරුදු 16ක් විතර. තාත්තා කොයි කාලෙද පටන් අරන් තියෙන්නේ? තාත්තා 1981 ඉඳන් පටන් ගන්නවා. මම 97 ඉඳන් මම මේකට සම්බන්ධ වෙනවා. ඇයි හුණු ගන්නේ? මේක රබර් පේන්ට් ගන්න බැයිද? මේක සෑය ආරක්ෂාව සඳහා හුණුම තමයි ගන්න. රබර් පේන්ට් ගෑවොත් අපේ සෑය උෂ්ණත්වය රඳා පවතින්නේ පුපුරන්න බලනවා. හුණු වතුර උරා ගන්න, රස්නේ පිට වෙන්න හුණුම යොදාගන්නේ එහෙම. එතකොට දැන් සාමාන්‍ය හුණු කොච්චරක් විතර හුණු ටොන් කොච්චරක් විතර යනවද මේ? 10ක් යනවා. හුණු ටොන් 10ක්. දැන් වර්තමානයේ ලක්ෂ 80ක් විතර. හැම අවුරුද්දකම ඉතින් ඔව් වාර්ෂිකව. ඉතිහාසයේ බොහෝ දේවල් තියෙනවා මහා සෑයත් එක්ක බැඳෙන. කියවන්න. එතකොට පුළුවන් ඔක්කොම කියන්න බෑ මේ වැඩසටහන තුල. ඉතින් මේකත් එක්ක විශේෂත්වයක් තියෙනවා. මම ඒකත් කියන්නම්. දැන් මේ හුණු පිරියම් කිරීමේ කටයුතු පටන් ගන්න ඇත්තටම පෙබරවාරි මාසේ තමයි සෑය සීරවීමේ කටයුතු සිද්ධ වෙන්නේ. එතකොට මාර්තු මාසේ තමයි වැටෙන වැස්සෙන් මේ ඔක්කොම හුණු ටික හේදිලා යන්නේ. එතකොට අප්‍රේල් මාසේ වෙනකොට ඒගොල්ලෝ පටන් ගන්නවා. ඒ කියන්නේ මාර්තු අග විතර වෙනකොට පටන් ගන්නවා හුණු පිරියම් කරන්න. මැයි මාසේ හුණු පිරියම් කිරීම නිම කරනවා. අඩි 35ක් දිග ඉනිමං සඳහා උණ බම්බු 650ක් යොත් ගන්නවා. කොහුලනු කිලෝග්‍රෑම් 650ක් ගන්නවා. කිත්තන් ලනු මීටර් 10ක් ගන්නවා. දාගම හූරන්න විතරක් කියන්නේ වයර් බ්‍රෂ් 230ක් වැය වෙනවා කියලා. වැඩි කරගන්නකො 12න් එතකොට ගාන එනවනේ. ඉතින් මේ කාර්යයට වියදම් වන මුදල ඉතින් ඔන්න ඔහොම මහන්සියකින් පස්සේ තමයි මේ හුණු පිරියම් කළා අපිට වෙසක් වෙනකොට පොසොන් වෙනකොට හැමදාම සුදට සුදේ බබලෙන චෛත්‍ය රාජානන් වහන්සේ දකින්න හම්බ වෙන්නේ. මේ විශ්ව පාරමී කණ්ඩායම කරන තවත් දෙයක් තියෙනවා. ඒ තමයි මේ චූඩාමාණික්‍ය සහිත පාදම තමයි ඔබ වන්දනාමාන කරන්නේ. නමුත් ඊට ඉහළින් තියෙන්නේ කොත් කැරැල්ලට ඉහළින් කොත. මේක අවුරුදු 80ක් පරණයි. හැබැයි රන් ආලේප කරලා තමයි මෙච්චර කල් තිබිලා තින්නේ. ඒ කියන්නේ පේන්ට් එකක් වගේ. මේක નિયમિત ප්‍රමිතිය නෑ. හැබැයි මේක මේ ස්ථානෙන් ගලවගෙන ගිහිල්ලා නිර්මාණය කරන්න මේ වෙන තැනක තමයි උණු කළා රත්තරන් ආලේප කරන්න ඕන. ඒක කරන්නත් බෑ. එහෙනම් මොකද්ද මේකට කරන්නේ? ඒකට තමයි මේගොල්ලෝ මේ ලෝහාලේපන ඉලෙක්ට්‍රෝප්ලාන්ටින් ක්‍රියාවලියක් තුලින් පමණක් මේක කරන්න පුළුවන් කියලා දැනගත්තයන් පස්සේ මේගොල්ලෝ හොයාගන්නවා ඉතාලි සමාගමක් විශ්ව පාරමී පදනම. මේ ඉතාලි සමාගම තමයි මීට වසර 20කට පමණ ඉස්සෙල්ලා දල්දා මාලිගාවේ දල්දා සමිඳුන් වැඩ සිටින මේ සුගන්ධ කුටිය රන් වියන අලුත් වැඩියා කරපු කණ්ඩායම. මේ කටයුතු මේ වන විටත් මේ ඉතාලි සමාගම මේ සියල්ල අවසන් කරලා තියෙන්නේ. අපි කොච්චර පුංචි මිනිස්සුද කියලා මේ දේවතා කොටුවේ දේවතා රූපයක් සහ සාමාන්‍ය මිනිස්සෙකුගේ උස අරගෙන බැලුවම මේ ප්‍රමාණය වෙනස වටහා ගත්තා. රන් මැලි රන් කොත මුදුනේ නවසිලොවින මිනි කිරනේ සම්බුදු ගුණ ගඟුල ගලා සුවපත් වේවා
සිරිලක නිවී පහන් වේ